iOne කලින් වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දුන්නා කොහොමද iOS 14 beta version එක තමන්ගේ iPhone එකේ install කරගන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී අපි බලමු ඒක install කරලා iOS 14 beta version එක මොන වගේද කියලා. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී බැලුවා කොහොමද profile එක download කරගන්න කියලා. ඉතින් පහළ වීඩියෝ description එකේ link එක තියෙනවා. මේ download කරන page එකට යන. එතෙන්දී download page එකට ගිහිල්ලා මෙතෙන්දී tabs දෙකක් බලා ගන්න පුළුවන්. operating systems ඊළඟට applications. අපි operating systems කියන එකේ තියෙන මේ iOS 14 beta කියන එකේ install profile කියන බටන් එක ක්ලික් කරන්න ඕන. ඊට පස්සේ අපේ settings කියන එකේ උඩම බලා ගන්න පුළුවන් alert එකක් ඇවිල්ලා තිනවා අර දාගත්ත profile එක install කරගන්නද කියලා. ඉතින් අපි ඒක install කරගන්න ඕන. මම දැනටවත් ඒක install කරලා තියෙන්නේ. ඉතින් මට settings වල general software updates වලට ගිහිල්ලා software update එක දාගන්න පුළුවන්. ඒක සාමාන්‍යයෙන් GB 4.8ක් වගේ වෙන්නේ. ඉතින් මේ විදිහට අපිට ඒක download කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හැබැයි අමතක කරන්න එපා වගේ photos වගේ දේවල් Google Photos වගේ app එකකට upload කරලා backup කරගෙන තියාගන්න. ඉතින් මේ විදිහට download වුණාට පස්සේ අපිට පුළුවන් install button එක click කරලා update එක verify කරගෙන ඉස්සරහට යන්න. ඉතින් මතක ඇතුව වගේ phone එකේ battery එක 75කට වඩා තියාගන්න. ඒ වගේම charging cable එකට connect කරලා තියන්න. ඉතින් මෙහෙම දෙද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වගේ phone එක off වෙනවා. ඒ දේ ගැන පොඩ්ඩක්වත් බය වෙන්න එපා. මොකද එහෙම තමයි update එක සිද්ධ වෙන්නේ. ඉතින් මෙහෙම ටික වෙලාවක් ගියාට පස්සේ Apple logo එකත් එක්ක update එක install වෙනවා කියලා බලා ගන්න පුළුවන්. ඉතින් විනාඩි 20ක් 25ක් යන්න පුළුවන් update එක install වෙන්න වගේ iPhone එකට. ඉතින් මෙහෙම ටික වෙලාවක් ගියාට පස්සේ iPhone එක නිකම්ම on වෙනවා. ඔන්න මට බලා ගන්න පුළුවන් Apple Watch එකේ අප්ඩේට් එකක් ඇවිල්ලා තිනවා. ඒකත් මට ඕන ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු අපිට මොනවද අලුතෙන් ලැබිලා තියෙන්නේ කියලා. ඉතින් මුලින්ම ඔයාලට පේනවා ඇති අපේ අර දකුණට ස්වයිප් කරාම මෙන්න මේ වගේ page එකක් එනවා. apps ලස්සනට list වෙලා තිනවා බලා ගන්න පුළුවන් එතන. එතකොට අපිට ඒවා categorize වෙලා තියෙන්නේ. එතකොට games වෙනම, health applications වෙනම ඒ විදිහට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අර යට dot තියෙනවා. අපිට පුළුවන් එක long press කරගෙන අදාළ page එකට easily scroll කරන්න. ඉතින් අපි වෙනදා side එකට යවන අනිත් page වලට යවන්නේ. ඉතින් තවත් අපිට මේ අලුත් update එකේදී widgets බලා ගන්න පුළුවන් මේ විදිහට. අපිට තියෙන widgets edit කරලා අයින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර edit button එක click කරලා අලුතෙන් widgets add කරගන්න පුළුවන්. මම මෙතෙන්දී add කරගන්නම් TikTok කියන එකේ widget එකක්. අපි මේ widgets add කරගත්තේ phone එකේ left පැත්තට swipe කරාට පස්සේ එන search area එකට. ඉතින් ඔයාලා දන්නවා අපි screenshot එකක් ගහද්දි වැරදිලා Siri එකත් open වෙනවා. දැන් එහෙම වෙන්නේ නැහැ. මොකද Siri කියන එක full screen එකක් විදිහට නෙමෙයි. අර යටින් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන animation එකක් විදිහට pop up වෙලා තියෙනවා. අපිට ඒ විදිහට Siri use කරන්න පුළුවන්. Siriට මොනවා හරි කියන්න ඕන නම් ඒක press කරලා අපිට ඕන දෙයක් ඒකට කියන්න පුළුවන්. ඊට පස්සේ තමයි අදාළ activities මේ විදිහට open කරන්නේ. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් අපේ camera app එකේ UI එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා තියෙනවා. ඉතින් features ගොඩක් home screen එකට add කරලා තිනවා camera එකේ. ඉතින් ඒකෙදි අපිට පුළුවන් ලේසියෙන් camera settings හදාගන්න. ඉතින් මේ iOS 14 version එකේදී අපිට privacy settings ගොඩක් update වෙලා තියෙනවා කියලා බලා ගන්න පුළුවන්. කලින් update එකේදීත් ගොඩක් දුරට improve කරලා තිබ්බේ. දැන් අපි iPhone එකට මොන application එක දාගත්තත් ඒකේ අහනවා photos වලට access කරන්න දෙන්නද? එතකොට camera එකට access කරන්න දෙන්නද? හැම වෙලාවෙම access කරන්න දෙන්නද? ඒ වගේ දේවල්. ඒ වගේම ඔයාලට පේනවා ඇති camera එක access කරද්දී iPhone එකේ උඩ top right corner එකේදී කොළ පාට dot එකක් බලා ගන්න පුළුවන්. camera එක මොකක් හරි app එකකින් access කරනවා නම් ඒ වගේම වගේ iPhone එකේ microphone එක access කරනවා නම් අපිට top right corner එකේදී තැඹිලි පාට dot එකක් බලා ගන්න පුළුවන්. අපි කොහොමද අපේ home screen එකට widgets add කරගන්නේ? අර dots ටික click කරලා අපිට පුළුවන් අර උඩම top left corner එකේදී තියෙන plus icon එකක් ඒක click කරලා අපිට කැමති widgets තෝරගන්න. ඉතින් මෙතෙන්දී අපිට තියෙනවා battery widget එක. ඉතින් තව දෙයක් තමයි අපිට මේවා move කරන්න පුළුවන් වෙන්නේ grid view එකක් විදිහට. ඒ කියන්නේ එක්කෝ left පැත්තේ එහෙම නැත්නම් right පැත්තේ. ඉතින් අපිට මේ විදිහට ඕන තරම් widgets add කරගන්න පුළුවන්. මේකේ podcast widget එක තියෙනවා. එතකොට notes widget එක තියෙනවා. ඒ වගේම third party applications වල widgets develop කරලා තියෙනවා නම් ඒවත් අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී podcast
කියන විජෙට් එකක් ඇඩ් කරගෙන පෙන්නන්න. මෙහෙම ක්ලික් කරගෙන අපිට ඕන විදියට ඒ තැනට ගෙනහිල්ලා done දෙන්න තියෙන්නේ. ඉතින් ටික වෙලාවකදී ඒ අදාළ data refresh වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අලුත් iOS update එකේදී අපිට translate කියලා application එකක් බලා ගන්න පුළුවන්. මේක සිංහල language එක නම් දැනට බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. හැබැයි ඒකේදී අපිට ගොඩක් languages බලා ගන්න පුළුවන්. Spanish වගේ language තියෙනවා. ඉතින් ඒකත් වටිනවා ඉස්සරහට. ඉතින් ඔයා මේකෙදි error එකක් මොකක් හරි දැක්කොත් ඔයාලට පුළුවන් feedback කියන application එක use කරලා Apple ලට bug report එකක් යවන්න. ඉතින් iOS 14 beta version එක ගැන මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙහෙන් comment එකක් දාන්න. මතක ඇතුව මාව subscribe කරන්න.